ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න චෙප් ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සිළු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන ඉතාමත්ම වැදගත් වෙන කාරණයක්. ඒ තමයි ඔයා කොහොමද Tamanටම කියලා තමන්ගේ CV එක හදාගන්නේ කියලා ඉතාමත්ම සරලව කෙටියෙන් කතා කරන්න යන මේ වීඩියෝ එක හරහා මේ වගේ වීඩියෝක් කරන ප්‍රධාන වශයෙන් හිතුන කාරණයක් තමයි ගොඩක් කට්ටිය මට කෝල් කරලා අහනවා චෙෆ් කොහොමද CV එකක් හදන්නේ චෙෆ්ට පුළුවන්ද CV එකක් හදලා දෙන්න මම සාමාන්‍ය පෞද්ගලිකව CV හදලා විකුණනවා සාමාන්‍යයෙන් මම CV එකක් රුපියල් 700කට වගේ මුදලක තමයි මම ඕගොල්ලන්ට CV එකක් හදලා දෙන්නේ ඕගොල්ලෝ දැකලා ඇති මම ඇඩ්වර්ටයිස්මන්ට් දානවා වීඩියෝ එක යටින් පැත්තෙන් ඒ වගේ ඇඩ්වර්ටයිස්මන්ට් දානවා රුපියල් 700ක වගේ තාමත් සුළු මුදලකින් තමයි මම ඕගොල්ලන්ට CV එකක් හදන්නේ නමුත් ගොඩක් කට්ටියට ඒ මුදලවත් මේ කාලේ හැටියට එෆර්ට් කරගන්න බෑ ඒ නිසා තමයි මම කල්පනා කරුවේ ඕගොල්ලන්ට තමන්ගේම කියලා CV එකක් තමන්ටම හදාගන්න විදිය කියලා දෙන්න ඕන කියලා. මම CV හදන හැටි කටින් කියන විතරක් නෙමෙයි මම මගේ ඩෙස්ක්ටොප් එකට ඕගොල්ලන් අරන් යනවා. සම්පූර්ණයෙන්ම මුලින් ඉඳන් ඕගොල්ලන්ට කොහොමද CV එකක් හදන්නේ කියලා ප්‍රොෆෙෂනල් විදියට කියලා දෙන්න යනවා මේ වීඩියෝ එක හරහා. ඒ නිසා ගොඩක් වැදගත් වෙයි මේ වීඩියෝ එක. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා දෙනවා චෙප් ස්ටයිල් YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් නරතු පාට බටන් එක ක්ලික් කරලා දැන් subscribe කරන්න. ඔයගේ යාළුවොත් අනිවාර්යයෙන් මේ වගේ වීඩියෝස් බලන්න කැමති තියාට බන් share කරන්න. අමතක නොකර මේ වීඩියෝට like එකක් දාලා යන්න. මගේ channel එකේ මේ විදිහට reach එක අඩු වෙලා තියෙන්නේ මොකද මගේ channel එක hack වුණාට පස්සේ reach එක අඩු වුණා. ඕගොල්ලෝ හිතනවා නම් මේ YouTube channel එක හරහා අවංකව හරි දේවල් කියලා දෙනවා කියලා හිතනවා නම් පල්ලෙහා තියෙන comment section එකක් comment section එකේ comment එකක් දාන්න යන්න අනිවාර්යෙන්ම like එකක් දාන්න like එකක් දැම්මොත් like එක හරහා නැවත වතාවක් මගේ channel එක reach වෙන්න පටන් ගන්නවා ඒ නිසා please like එකක් දාන්න හරි අපි දැන් යමු මගේ desktop එකට හරි මේක තමයි මගේ desktop එක මම CV එක download කරලා තියෙනවා ඒක තමයි මම customize කරන්න යන්නේ හරි අපි ගිහිල්ලා බලමු CV එක කොතන තියෙන්නේ කියලා හරි මේක තමයි CV එක මම මේක ඩවුන්ලෝඩ් කරගත්තේ Google එක හරහා තමයි ඩවුන්ලෝඩ් කරගත්තේ මේකේ අදාළ link එක මම description එකේ දාලා තියන්නම් ඕගොල්ලන්ට පුළුවන් මේ template එක මේ විදිහටම ඩවුන්ලෝඩ් කරගන්න මේක තමයි මම ඩවුන්ලෝඩ් කරගත්ත template එක ඊටාත්ම සරල template එකක් නමුත් professional ලොකු දේවල් නැහැ හරි අපි දැන් මේක දැන් customize කරන්න පටන් ගමු ඉස්සල්ලාම නම ක්‍රිස්ටෝපර් රොබින්සන් තමයි මෙයාගේ නම ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ නම දාන්න මෙතනින් මගේ නම මිලාන් මට පුළුවන් මෙතන මිලාන් කියලා දාන්න ඊට පස්සේ ඔයාලට දාන්න පුළුවන් මෙතනින් ෆොටෝ එකක් දාන්න පුළුවන් ස්ටුඩියෝ එකට ගිහලා ෆොටෝ එකක් ගන්න ඕනේ නැහැ සාමාන්‍ය ෆෝන් එකෙන් ඕගොල්ලන්ට හොඳ ෆොටෝ එකක් ගන්න පුළුවන් ෆොටෝ එකේ පොඩ්ඩක් කලර් පොඩ්ඩක් අඩු වැඩි කරලා ලස්සන ෆොටෝ එකක් ඕගොල්ලන්ට දාන්න පුළුවන් සාමාන්‍යයෙන් ඔයා චෙෆ් කෙනෙක් නම් ඕගොල්ලන්ට චෙෆ් යුනිෆෝම් එක ඇඳලා ෆොටෝ එකක් දාන්න පුළුවන් නැත්නම් ක්විස් එකක් වගේ ඔයා වැඩ කරනවා නම් කෝට් එකක් වගේ දෙයක් ඇඳලා ඕගොල්ලන්ට දාන්න පුළුවන් සාමාන්‍යයෙන් ගර්ල් කෙනෙක් නම් කැෂුවල් ඇඳුමක් ඇඳලා ඕගොල්ලන්ට ඒ වගේ ෆොටෝ එකක් දාන්න පුළුවන්. ෆොටෝ එකක් දාද්දි ලස්සන ෆොටෝ එකක් දාන්න බුම්මන් ඉන්න ෆොටෝ එකක් දාන්න එපා. ඊට පස්සේ contact details විදිහට අපි දාන්න ඕන. ඔයාගේ address එක දාන්න ඕන. ඔයා ඉන්න address එක අනිවාර්යෙන් ඔයා මෙතනට දාන්න. ඊට පස්සේ ඔයාගේ telephone numbers code number එක දාන්න. ලංකාවේ code number එක තමයි 0294 එහෙම දාලා ඊට පස්සේ ඔයාගේ telephone number එක දාන්න. telephone number එක දැම්මට පස්සේ අපි email එක දාන්න ඕන. ඔයාගේ email එක අනිවාර්යෙන් දාන්න ඕන. email එක තමයි ඔයාව ජොබ් එකට සිලෙක්ට් කරගත්තද නැද්ද කියලා ඊමේල් එක එවන්නේ. එහෙම ටෙලිෆෝන් නම්බර් එක හරහා ඔයගොල්ලන්ට කෝල් එකක් දෙනවා. ඊමේල් කියලා කියද්දි ගොඩක් කට්ටියට පුරුදු නැහැ ඊමේල් එක ටයිප් කරලා හරියට අකුරු ටික බලලා ඊමේල් එක ටයිප් කරන්න. අකුරක් දෙයක් එහෙට මෙහෙට වුණොත් ඔයාලට ඊමේල් එක එන්නේ නැහැ. ඊට පස්සේ අපි ලැන්ග්වේජ් වලට එමු. ඕගොල්ලන්ට ලියන්න කතා කරන්න පුළුවන් භාෂාවල් ගැන ඕගොල්ලන්ට දාන්න පුළුවන් මෙතනින්. මෙයා දාලා තියෙනවා ස්පැනිෂ් දාලා තියෙනවා, චයිනීස් දාලා තියෙනවා, ජර්මන් දාලා තියෙනවා. ඕගොල්ලන්ට ලියන්න කතා කරන්න පුළුවන් භාෂාවල් මෙතනින් දාන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් ඉංග්‍රීසි වෙන්න පුළුවන්, තමිල් වෙන්න පුළුවන්, හින්දි වෙන්න පුළුවන්, නැත්නම් ජර්මන් වෙන්න පුළුවන්, ඊට පස්සේ ෆ්‍රෙන්ච් වෙන්න පුළුවන්, ඉතාලි වෙන්න පුළුවන්. ඒ වගේ භාෂාවක් ඕගොල්ලන්ට කතා කරන්න ලියන්න පුළුවන් කියලා මේ ලැන්ග්වේජ් එක හරහා ඕගොල්ලන්ට දාන්න පුළුවන්. ඊට පස්සේ contact කොටස එතනින් ඉවරයි. ඊට පස්සේ අපි යමු summary වලට යමු. summary වලට අපිට දාන්න පුළුවන් ඔයාට මොනවද කරන්න පුළුවන්, ඔයා මොනවටද දක්ෂ. උදාහරණයක් විදිහට ගත්තොත් chef කෙනෙක් නම් ඔයා දන්නවා නම් continental cuisine හදන්න ඊට පස්සේ ඒ දේවල් ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. ඔයා දන්නවා නම් Chinese cuisine සම්බන්ධව ඔයා දන්නවා නම් ඒ දේවල් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයා chemical සම්බන්ධව දන්නවා නම් ඒ දේවල් ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. කෙටියෙන් තමයි අනිවාර්යෙන් ඔයා දාන්න ඕනේ. ඊට හේතුව තමයි ඔයාගේ CV එක කවුරු හරි chef කෙනෙක්, එහෙම නැත්නම් HR එකෙන්, එහෙම නැත්නම් executive කෙනෙක් ඔයාගේ CV එක බලනවා නම් ඔයාගේ contact නම වගේ දේවල් මේ ඉස්සල්ලා බලන්නේ. මේ summary එක තමයි බලන්නේ. ඔයා මොනවද දන්නේ කියලා තමයි ඉස්සල්ලාම ඒගොල්ලෝ බලන්නේ. ඒ නිසා මේ summary එකට තමයි ඔයා වැඩි අවධානයක් දෙන්න ඕනේ. අර මම අර කලින් කිව්වා වගේ ඔයා chef කෙනෙක් විදියට ඔයා දන්න කුසින් වර්ග ඊට පස්සේ අර මම කලින් කිව්වා chemical ගැන, හැසප් ගැන ඒ වගේ දේවල් දන්නවා කියලා තමයි ඔයා මේ summary එක හරහා ඇඩ් කරගන්න ඕනේ. හරි අපි දැන් summary ගැන කතා කරලා ඉවරයි. අපි දැන් කතා කරමු skill highlight ගැන කතා කරමු. skill highlight වලට අපිට දාන්න පුළුවන් ඔයා
මොන වගේ දේවල් වලටද දක්ෂ කියලා. උදාහරණයක් විදිහට ගත්තොත් ස්පෝර්ට් ඕගොල්ලන්ට දාන්න පුළුවන්. ඔයා වොලිබෝල් ගහන්න දක්ෂ නම් ඒ වගේ දේවල් දාන්න පුළුවන්. ක්‍රිකට් ගහන්න දක්ෂ නම් ඒ වගේ දේවල් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට චෙෆ් කෙනෙක් විදිහට ඔයාට කාවින් කපන්න දන්නවා නම් ඒ වගේ දාන්න පුළුවන්. ඔයා කේක් හදන්න දක්ෂ නම් ඒ වගේ දේවල් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා කුමන හෝ ක්ෂේත්‍රයක ඒ දෙයට දක්ෂ නම් ඕගොල්ලන්ට ඒ දේවල් දාන්න පුළුවන් මේ ස්කිල් highlight කියන section එකේ. ඊට පස්සේ අපි experience වලට යන්. experience වලට ගියට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන මෙයා දාලා තියෙන web designer කියලා. ඕගොල්ලන්ට දාන්න පුළුවන් ඔයා ඉන්න ක්ෂේත්‍රය දාන්න පුළුවන්. ඔයා chef කෙනෙක් නම් ඔයාට දාන්න පුළුවන් chef කියලා දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ඉංජිනේර කෙනෙක් නම් මෙතන ඉංජිනේර කියලා දාන්න පුළුවන්. ඔෆිස් එකක නම් ඔයා ඔෆිස් එකේ ඉන්න මොන ඩිපාර්ට්මන්ට් එකේද කියලා දාන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් HR එක, account එක, ඊට පස්සේ marketing එක, ඒ වගේ දේවල් ඕගොල්ලන්ට දාන්න පුළුවන්. ඔයා පටන් ගත්ත දිනේ සිට මේ දක්වා දිනේ තමයි එතනින් දාන්න ඕනේ. ඊට පස්සේ අපි experience විදිහට ගත්තොත් අපිට experience විදිහට දාන්න පුළුවන් මෙතනින් ඔයා දැනට වැඩ කරලා තියෙන තැන් ටික දාන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා අද දක්වා මොන ආයතනයකද වැඩ කරලා තියෙන්නේ, මොන පොසිෂන් වලද ඉඳලා තියෙන්නේ, ඒ වගේ දේවල් ඕගොල්ලන්ට මෙතනින් දිනෙත් එක දාන්න පුළුවන්. උදාහරණයක් විදිහට මගෙන්ම ගත්තොත් මම මේ ක්ෂේත්‍රයට ඇතුල් වුණේ 2007 විතර වගේ තමයි ඇතුල් වුණේ. O level out වුණ ගමන් තමයි මම ඇතුල් වුණේ මේ හොටෙල් ඉන්ඩස්ට්‍රි එකට. අපිට එක්ස්පීරියන්ස් කියන කොටසෙන් දාන්න පුළුවන් 2007 මම ඇතුල් වුණා kitchen helper කෙනෙක් විදියට club hotel of dolphin කියලා. ඊට පස්සේ මගේ දෙවෙනි step එක තමයි training chef කෙනෙක් විදියට මම 2010 බැඳුනා. ආයේ course එක කරලා chef කෙනෙක් විදියට training chef කෙනෙක් විදියට අපිට ඊට පස්සේ දාන්න පුළුවන් training chef කෙනෙක් විදියට බැඳුනා කියලා අපිට දාන්න පුළුවන් ඒ hotel එකටම. ඊට පස්සේ මගේ තුන්වෙනි step එක තමයි රට යන එක. මම ගියේ 2011 විතර වගේ තමයි මම රට ගියේ. රට ගියා committee chef කෙනෙක් විදියට. ඊට පස්සේ කොමි 2 chef කෙනෙක් විදියට දාන්න පුළුවන් ඊළඟ ස්ටෙප් එක. ඊළඟ ස්ටෙප් එක කොමි 1. ඊට පස්සේ මම ගියා Moldius වලට. Moldius වල ගියේ කොමි 1 chef කෙනෙක් විදියට. ඒ දේවල් අපිට දිනත් එක දාන්න පුළුවන්. ඊට පස්සේ මම DCDP. ඊට පස්සේ DCDPත් එක්ක දාන්න පුළුවන්. ඊට පස්සේ මම CDP Moldius වල දිනත් එක දාන්න පුළුවන්. ඊට පස්සේ මම දැන් ඉන්න පොසිෂන් එක දාන්න පුළුවන් දිනෙත් එක්ක. දිනෙත් එක්ක දාද්දි ඔයා රීසන් ඉන්න පොසිෂන් එක තමයි උඩින්ම දාන්න ඕනේ. උදාහරණයක් විදිහට ගත්තොත් රීසන් එක තමයි දැන් ඉන්න පොසිෂන් එක. දැන් ඉන්න පොසිෂන් එක තමයි උඩින්ම දාන්න ඕනේ. මොකද ඉන්ටර්බෝඩ් එකට දැනගන්න ඕනේ දැන් ඉන්න පොසිෂන් එක. ඊට පස්සේ තමයි පල්ලයට යන්න ඕනේ. අන්තිමට දාන්න ඕනේ අපි මුලින්ම ගිය තැන. ගොඩක් කට්ටිය කරන වැරද්දක් තමයි ඉස්සෙල්ලාම දාන්නේ කලින්ම ගිය තැන. ඒ කියන්නේ කිචන් හෙල්පර් කෙනෙක් ගිය එක තමයි ඉස්සෙල්ලාම දාන්නේ. එහෙම නෙමෙයි සාමාන්‍ය CV එක හදලා දාන්න ඕනේ. ඔයා රීසන් එකේ ඉන්න තැන තමයි ඉස්සෙල්ලාම දාන්න ඕනේ. ඊට පස්සේ යටට යන්න. ඊට පස්සේ යටට තමයි දාන්න ඕනේ පොසිෂන් එක. ඊට පස්සේ අපි එනවා education qualification පැත්තට එනවා. education qualification පැත්තට එද්දී ඔයා ඉගෙනගත්ත ඉස්කෝල ටික දාන්න ඕන. ඉස්කෝල ටික දාන්න ඕන. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා ගිය ප්‍රාථමික ගිය ඉස්කෝල ටික දාන්න ඕන. ඊට පස්සේ ඔයා උසස් අධ්‍යාපනය කරුවා නම් ඒ දේවල් ටික දාන්න ඕන. ඔයා හොටෙල් කෝස් එකක් කරුවා නම් ඒ දේවල් දාන්න ඕන. ඊට පස්සේ ඔයා යුනිවර්සිටියට වගේ ගියා නම් ඒ දේවල් ඔයා දාන්න ඕන. ඒ වගේ දේවල් අර කලින් කිව්වා වගේ ඔයා අන්තිමටම කරපු එක තමයි උඩින්ම දාන්න ඕනේ. ඔයා ප්‍රයිමරි වගේ දේවල් තමයි පල්ලෙහාට දාන්න ඕනේ. ඊට පස්සේ ක්වොලිෆිකේෂන් පැත්තට ගියොත් ඔයා ක්ෂේත්‍රයට සම්බන්ධ ක්වොලිෆිකේෂන් තමයි දාන්න ඕනේ. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා හොටෙල් ස්කූල් එකට සම්බන්ධ වෙලා ඉන්නවා නම් ඒ හොටෙල් ස්කූල් එකේ ඩීටේල්ස් ටික දාන්න ඕන. ඊට පස්සේ ඔයා ලැන්ග්වේජ් සම්බන්ධ කෝස් එකක් කරුවා නම් ඒ දේවල් දාන්න ඕන. ඔයා චෙෆ් කෙනෙක් විදිහට account සම්බන්ධ කෝස් එකක් කරුවා නම් ඒ දේවල් ටික දාන්න ඕන. ඊට පස්සේ ඔයා කම්පියුටර් සම්බන්ධ කෝස් එකක් කරලා තියෙනවා නම් ඒ දේවල් දාන්න ඕන. ඔයා graphic design කෝස් එකක් කරලා තියෙනවා චෙෆ් කෙනෙක් විදිහට ඒ දේවල් ටික දාන්න ඕන. ඒ දේවල් තමයි අපිට qualification කියන ටැබ් එකට අපිට දාන්න ඕනේ. හරි අපි දැන් CV එක සම්බන්ධව ගොඩක් දේවල් කතා කරලා ඉවරයි. මම හිතනවා මේ වීඩියෝ එක හරහා ඔයාලට යම් කිසි දෙයක් පැහැදිලි වෙන්න ඇති කියලා. මේක මට අලුත් අත්දැකීමක්. පළවෙනි වතාවට තමයි මම මේ වගේ වීඩියෝයක් කරුවේ. ඒ නිසා පොඩි අඩුපාඩු ටිකක් වෙන්න ඇති. මම උත්සාහ කරනවා වීඩියෝ එක එඩිට් කරද්දි හරියට එඩිට් කරන්න. අපි නැවත වතාවක් අපි ගියොත් අපේ සමරි එකට පොඩ්ඩක් ගියොත් ඉස්සල්ලාම නම, ඊට පස්සේ ප්‍රොෆයිල් ෆොටෝ එක, ඊට පස්සේ contact details, address එක පේන්නේ නැහැ නේ. address එක, phone number, email, ඊට පස්සේ අපි දන්න language, ඊට පස්සේ summary එක. ඒ කියන්නේ ඔයා chef කෙනෙක් නම් ඔයා දන්න දේවල් තමයි summary එක හරහා දාන්න ඕනේ. ඊට පස්සේ skill highlight ඔයා මොකක් හරි අමතර සුදුසුකම් තියෙනවා නම් ඒ දේවල් ඔයා දාන්න ඕන. ඊට පස්සේ experience එක, ඊට පස්සේ education, ඊට පස්සේ qualification. ඒ job එකට අදාළ qualification ටික තමයි දාන්න ඕනේ ප්‍රධාන වශයෙන්. මම හිතනවා මීඩියක හරහා ඔයා යම් කිසි දෙයක් ඉගෙනගන්න ඇති කියලා. ඔයාගේ CV එක ඔයාටම හදාගන්න පුළුවන් විදිහට තමයි මම ඉතාමත් සරලව තමයි කතා කරුවේ. මේ වගේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් පළල තියෙන comment section එකක්, comment section එකේ comment එකක් දාන්න යන්න. අනිවාර්යයෙන්ම පළල තියෙන like button එකක්, අනිවාර්යයෙන් like button එක click කරන්න. මේ දවස්වල මගේ channel එක down වෙලා තියෙන්නේ.
ඕගොල්ලන්ට තමයි පුළුවන් මේ channel එකට උදව් කරන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම ඉල්ලන්නම්. මම මිලාන්.